හායි ඔයාලා හැමෝටම පාසල් ළමුන්ට දෙන රුපියල් 15,000ක දීමනාව ලබා ගන්නේ කොහොමද? ඉතින් හරි තොරතුරු හරියටම නිවැරදිව ඔයාට දැනගන්න පුළුවන් වෙන මගේ channel එකෙන්. තාම subscribe කරලා නැත්නම් මෙන්න මේ විදියට ඩිස්ප්ලේ එකේ පෙනෙන දැන් channel එක subscribe කරගන්න පුළුවන්. හරියටම ඔයාලට channel එක subscribe කරගන්න පුළුවන් මෙන්න මේ විදියට. ඊතලෙන් පෙන්න තැනින් ඔයාලට ටච් කරගන්න පුළුවන් මෙන්න මේ විදියට. මෙතන subscribe කියලා තියෙනවා. එතනින් ඔයාලට ටච් කරගන්න ඊතලෙන් පෙන්නවා. එතන බෙල් අයිකන් එක ගාවින් ආපහු ටච් කරගන්න. ඊට පස්සේ මෙතන ඊතලෙන් පෙන්න ඔයාලට ඕල් කියලා තියෙන එතනින් ටච් කරගන්න. ඊට පස්සේ හරියටම ඔයාලට channel එක subscribe කරගන්න පුළුවන්. ඔන්න ඔය විදිහට ඔයාලට channel එක හරියටම subscribe කරගන්න පුළුවන්. එහෙම වුණොත් හරි තොරතුරු හරියටම නිවැරදිව ඔයාලට දැනගන්න පුළුවන් හැකියාවක් තියෙනවා මගේ channel එක ඔස්සේ. ඉතින් පහ ශ්‍රේණි ශිෂ්‍ය සත්ව විභාගයේ ප්‍රතිඵල මේ අවුරුද්දේ ලියපු කෙනෙක් ඉන්නවා නම් එයා පාස් නම් ඔයාගේ ළමයාත් පාස් නම් ඔයාගේ ළමයාට මේක ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයාගේ ළමයාට මේක ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයාට මේක ලබා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ කියන කට්ටියට විතරයි. රුපියල් 15,000ක දීමනාවක් මේක ඔයාට ලබා ගන්න පුළුවන්. ඒ වගේම ෆෝම් පුරවන්නේ කොහොමද? ඒ හැම දෙයක්ම ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ETF සමාජිකයෙකුට විතරයි ලබා ගන්න පුළුවන් හැකියාව තියෙන්නේ 15,000ක. ඒ කියන්නේ ETF සමාජිකයෙකුට විතරයි මේක ලබා ගන්න පුළුවන් හැකියාව තියෙන්නේ. ඉතින් මේ 15,000ක දීමනාව. ඉතින් ලබා ගන්න හැටි පල්ලෙහා ලින්ක් එකක් තියෙනවා. ඒ ලින්ක් එකෙන් ගිහලා වීඩියෝ එක බලන්න නැත්නම් ඔයාලට පුළුවන් පෙත්ත එඩියුකේෂන් කියලා ටයිප් කරන්න මේ ඩිස්ප්ලේ එකේ තියෙන විදිහට ටයිප් කරන්න ඔයාලට Google එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට ඩිස්ප්ලේ එකේ තියෙන විදිහටම හරියටම ටයිප් කරගන්න පෙත්ත එඩියුකේෂන් කියලා YouTube එකේ ටයිප් කරලා ඔයාලට පුළුවන් ඒ channel එකේ ලොකු channel එකේ මගේ වීඩියෝ එක දාලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒ channel එකට ගිහිල්ලා වීඩියෝ එක බලන්න. ගොඩක් කට්ටිය 18,000ක් වගේ බලලා තියෙනවා දැනට. ගොඩක් කට්ටිය බලලා තියෙනවා. ඒ වගේම ගොඩක් කට්ටිය හදාගෙන ඉඳලා තව දවස් 5යි තියෙන්නේ. ඒක නිසා පුළුවන් තරම් ඉක්මන් කරලා මේක හදලා ඔයාට ඒකෙන්ම ඇප්ලයි කරන විදිය, හදන විදිය, ඒ වගේ ෆෝම් එක පුරවන විදිය ඒවා ඔක්කොම දාලා තියෙනවා. ඒක නිසා ඒ වීඩියෝ එක බලලා ඉවරලා ඔයාට පුළුවන් මේ ටික පුරවලා දාන්න. එහෙම වුණොත් ඔයාටත් මේ 15,000ක දීමනාව ලබා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. මේ වීඩියෝ එක නොදන්න අයට බලන්න ෂෙයා කරන්න. ඒ යාළුවන්ටත් වැදගත් වෙයි. තවත් මේක අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.